හෙලෝ කොහොමද කට්ටිය ඔක්කොම හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් අද පොඩ්ඩක් ගෙදරින් එළියට ඇවිදින්න ඇවිල්ලා ඇවිදලා ඇවිදලා රවුමක් ගහලා පොඩ්ඩක් මේ හෙවන තියෙන තැනට ආවා. මේක ලොකේෂන් එකේ පේරාදෙනිය මල්ලත්ත. ඉතින් කට්ටිය ඇවිදිනවා පේනවා ඇති. ලංකාවේ අයත් ඉන්නවා විදේශිකයෝත් ඉන්නවා හැමෝම ඇවිදිනවා සමහරු ආඩෙලත් ඉන්නවා. ඉතින් මාත් ලොකු රවුමක් ගහලා පොඩ්ඩක් මේ හෙවන තියෙන තැනකට ආවා. ආ වෙලාවේ මට හිතුණා පොඩි වීඩියෝ එකක් රෙකෝඩ් කරා නම් හොඳයි කියලා මේ පොඩි ලෙසන් එකක්. ब्लूस म्यूजिक वाले पड़ी इंट्रोडक्शन गा पियानो प्ले करना कहीं ब्लूस पियानो को स्टार्ट करा गिटारिस्ट कहीं प्रयोजन वे मे मुल इन्न कई थिंक पड़ा एक दिन का मैं कथा करूँ वाड़ी तेना से पड़ी वाड़ी ई थिंक मे मल्त की हर मलना ई थिंक लोग गस्ती मल तीन किसान मैं मग्गल ई थिंक කොහොමද අපි බ්ලූස් පියානෝ ප්ලේ කරන්න පටන් ගන්නේ. හැබැයි මෙහෙම බ්ලූස් ප්ලේ කරන්න පටන් ගන්න කලින් බ්ලූස් වල හිස්ටරි එක ඉගෙන ගන්න එක මම හිතනවා ඒක වටිනවා කියලා. මම අද ඒක ගැන මම කතා කරන්නේ නැහැ. නමුත් හිස්ටරි එක ඕගොල්ලෝ ඉගෙන ගන්න එක වටිනවා. මොකද අපි නිකම්ම ස්කේල්ස් කෝඩ්ස් දැනගෙන නිකන් සබ්දේ හෙට මෙහෙට කරනවට වඩා මේක පොඩ්ඩක් ආවේ කොහොමද මේක හැදුනේ කොහොමද ඒ කියන්නේ එතකොට බ්ලූස් सिंगर्स कौद प्लेयर्स कौद पियानिस कौद गिटारिस्ट कौद इतकोट मे मोन हेतु निषाद मे म्यूजि लगे एन एवं गाने मुखद प्ले करें पड़ी फील गाने पुलवा अभी परसरे गोहमद मुलिंग हेदुनी गोहमद की इग्न गो थिंक मे मंगन अद मेज सह मैन ब्लू स्केल अदागा गोहमद की सह ट्वेल बार प्रोग्रेशन गण पड़ी वजन टे कथा करना बलांगीन इंस्ट्रुमेंट आट मेक बलाद्दी तेरूंगा पुलवांग थिंक अभी पड़ा दिन कथा करूँ अभी मुलिम मैन ब्लू स्केल हदागा गोम दीर पड़ा बलम इकनी गुड़काय मैन स्केल अल्लगा मैन ब्लू स्केल एक सौंड समार गुड़क आसाई थिंक इकमेंट एक गुड़काय प्ले कर मेजे समार गा अड़ी नमू दिखम पावित करना सह ये दिख कवलांकल गाँव थिंक एक स्टाइल प्ले करना मैन हदागने की इतकोट मैन ब्लू स्केल हदागा कथागरण का दाना मे अभी मेज स्केल सह मेज कोर्स सॉरी मेज स्केल सह सी मेज स्केल सह सी मेज को बेसीक कहीं अभी हेम स्केल को निर्माण करें नोट्स हेट मेट के अड़गल थिंक मे मेज स्केल बेसीक करगन तम सी मेज स्केल बेसीक करगन मं की सी ब्लू स्केल को अदागे नोट्स हाई अना मैन ब्लू सेकटे इतकोट फस्ट नोट सी मई थर्ड नोट ई फ्लाट एक फ्लाट थ्री फस्ट नोट इट से फ्लाट थ्री भी दीरा ई फ्लाटना मुकद हेतु अभी ईके सीमिटॉन का कड़ करना ई फ्लाट इट पास स्केल के तुंग नोट विधिना एफ एक सी मेज स्केल के हतर विनिया इट पे अभी स्केल के हतर नोट होगा सी ई फ्लैट एफ इलांग नोट होगा अभी सी मेज स्केल के जी नोट फस्ट विनिया के सेमीटा कड़ करना इतकोट अभी इकड़कना जी फ्लैट की मुकद मेक मं की मे दिनकोटे एफ एफ शाप क्यू ने मम गे जी नोट सेमीटा कड़गल इतकोट जी फ्लैट अड़गर फ्लैट वेड़गर शाप इतकोट सी ई फ्लैट एफ जी फ्लैट इट पे जी इक स्केल के अभी दोट्स इका दिखाए तुना हतर पसनी नोट जी नोट यानी सी मेज स्केल पसनी नोट इट पे अभी फ्लैट सेवन फ्लैट सेवन की अने सी मेज स्केल के हतनी नोट बी एक अभी सेमीटोन की अड़कर एक बी फ्लैट कना इतकोट अभी इकड़कना फ्लैट सेवन कई थिंक इतकोट फस्ट नोट सी इट पे फ्लैट थ्री एक ई फ्लैट इट पे फोर्थ सी मेज स्केल फोर्थ नोट ब्लू स्केल तूंगे नोट एफ इट पे जी फ्लैट जी इट पे बी फ्लैट पाप सी इतकोट ये विधि नोट्स हादी अभी वेन स्केल एम इक गिना कथा करो तभी निका ए सी डी E flat, E, G, A. वो इधर तमाय ब्लूस स्केल माइनर ब्लूस स्केल हेदेन्नी हरिद इतकोट
අපි බලමු major blues scale එක කියන්නේ මොකද්ද කියලා. major එකේදී වෙන්නේ C D E flat E G A. එතකොට කොහොමද ඒ ටික ආවේ? ඒකේ උනේ අපි දැන් උගල ගොඩක් දන්නා දැන් මේ ගොඩක් අය දන්නා pentatonic scale එක. pentatonic scale එක ගත්තම notes 5නේ තියෙන්නේ C D E G A. C pentatonic එක. එතකොට C major pentatonic එක. එතකොට මේකෙදී අපි major blues scale එකේදී වෙන්නේ C D E. D එකයි E එකයි අතරට අපි E flat note එකත් එකතු කරගන්නවා. එතකොට C D E flat E G A. ඒ notes ටික එකතු වුණාම තමයි C major blues scale එක හැදෙන්නේ. එතකොට එහෙම තමයි scales දෙක අපි හදාගන්නේ. එතකොට දැන් minor එක හරි, major එකත් හරි. ඊට පස්සේ අපි බලමු මේකට chord progression එකක් කොහොමද add කරගන්නේ කියලා. දැන් blues වලදී මෙහෙම blues play කරද්දී blues songs තියෙනවා. කට්ටිය අහලා බලන්න blues සින්දු තියෙනවා. එතකොට blues ගිටාර්ස් වලින් සැක්සෆෝන් වලින් පියානෝ වලින් ඉම්ප්‍රයිස් කරපුවා තියෙනවා. ඒ කියන්නේ මියුසික් විතරක්. ඉතින් මුලින් ප්ලේ කරන්න කලින් මේවා හොඳට අහලා ඉන්න එක සෑහෙන්න වැදගත්. මොකද අහන එක මේ ඒ සවුන්ඩ් එක ඇඟට දාගන්න නුහුරු අපිට මේක නුහුරු ශබ්දයක්නේ. ඉතින් අපි මේක සෑහෙන්න අහන්න ඕන. අහන්න නැතුව අපි මේක ඇඟට දාගන්න ඕනේ. දැන් මමත් පටන් ගත්ත මුල වගේ ඉන්නේ තාම. මමත් පුළුවන් තරම් අහනවා. මොකද සමහර ලාට සෙට් වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. දැන් blues trumpet solo එකක් වගේ අපි ඇහුවොත් අපර නිකන් ඒක දැන් music blues taste එකක් නැතිම මිනිස්සෙක් ඇහුවොත් එයාට නිකන් ඒක කිස්සුවක් නිකන් විකාරයක් නිකන් බොරුවක් ගහනවා කියලා හිතෙන්නත් පුළුවන්. මොකද සින්දු pop music අහලා blues වගේ දෙයක් අහද්දි ඔළුව පොඩ්ඩක් විකාර වෙනවා ඒ සද්දය ඇහෙද්දි. නමුත් අපි play කරන්න නම් අපිට blues ගහන්න ආසයි නම් අපි ඒ music අනිවාර්යෙන් අහන්න ඕන. හරි, අපි දැන් scales දෙක ඉගෙන ගත්තා. දැන් අපි බලමු chord progression එකක් කොහොමද හදාගන්න. එතකොට ඔයගොල්ලෝ දන්න ඇති සමහර අහලත් ඇති 12 bar කියලා එකක් තියෙනවා blues වල. 12 bar chord progression එක. එතකොට මොකද්ද මේ 12 bar කියන්නේ? 12 bar කියන වචනේම තියෙනවනේ bars 12ක් කියන එක. එතකොට bars 12ක් ක chord progression එකක් chords ටිකක් bars 12 ඇතුලේ කොහොමද හැසිරෙන්නේ? අපි blues 12 bar major blues 12 bar එක play කරද්දී ඒ කියන්නේ මෙහෙම මේ chord progression එකේ major scale එකයි minor scale එකයි දෙකම add කරන්න පුළුවන්. ඒ කියන්නේ දෙකෙන් ඕන එකක් ගහන්න පුළුවන් දෙකම ගහන්නත් පුළුවන්. එතකොට major chords ටික පාවිච්චි කරලා මේ 12 bar එක කොහොමද අපි හදාගන්නේ? අපි දන්නවා දැන් blues හරි jazz හරි music play කරද්දී අපි ගහන simple chords simple triad පාවිච්චි කරන්නේ නැහැ. ඒ කියන්නේ අපි pop සින්දු වල අපි පාවිච්චි කරන C major F major එහෙම C major එක විතරක් පාවිච්චි කරන්නේ නැහැ blues වලදී. ජෑස් වලදී තව ගොඩක් ඇඩ්වාන්ස් වෙනවා. බ්ලූස් වලදී ගොඩක් ලාට ඩොමිනන්ට් 7th එක තමයි ගොඩක් ලාට පාවිච්චි කරන්නේ. නෝමල් කෝඩ් එක ගහන්නේ නැහැ අපි. එතකොට ඩොමිනන්ට් 7th ඇඩ් කරගෙන තමයි අපි මේ කෝඩ් ප්‍රොග්‍රෙෂන් එක හදාගන්නේ. එතකොට අපි C 12 bar බ්ලූස් කෝඩ් ප්‍රොග්‍රෙෂන් එක හදාගන්නේදී අපි ගන්නවා C major scale එකේ අපි major chords 3 ඇවිල්ලා 1 4 5 C F G නේ. අපි ඒ දුන්නට ඩොමිනන්ට් 7th එක ඇඩ් කරගන්නවා. ඒ කියන්නේ C ඩොමිනන්ට් 7th එක, F ඩොමිනන්ට් 7th එක, G ඩොමිනන්ට් 7th එක. එතකොට ඩොමිනන්ට් 7th එක හැදෙන හැටි දන්නවනේ. ඒක කතා කරන්න ඕනේ නැහැ නේ. එතකොට C ඩොමිනන්ට් 7th එක C E G B flat. ඒ විදිහට. එතකොට බාස් 12. මේ කෝඩ්ස් ටික කොහොමද ප්ලේ වෙන්නේ? ඒකේ පොඩි රටා කීපයක් තියෙනවා. 12 bar එකේ මම එකක් ඉස්සෙල්ලා කියලා දෙන්නම්. දැන් බාස් 12 first bar 4 පළවෙනි බාස් 4 C dominant 7 4ක් ගහනවා. ඒ කියන්නේ 1 2 3 4 first bar එක ඊළඟට 1 2 3 4 second bar එක third bar එක fourth bar එක. එතකොට අපි ඒකේ C dominant 7 4ක් මුලින් ප්ලේ කරනවා. එතකොට ලියාගන්න කෙනෙකුට ලියාගන්න පුළුවන් බාස් 4ක C dominant 7 4යි. එතකොට අපි දැන් 12 bar එකෙන් බාස් 4ක් ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ 5 6 7 8. එතකොට 5ට අපි එනකොට F dominant 7th එක පාවිච්චි කරනවා. පස්වෙනි බාය එකට 6 වෙනි බාය එකටත් F dominant 7th එක පාවිච්චි කරනවා. එතකොට C dominant 7th 4යි, F dominant 7th 2යි. ඊට පස්සේ 5 6 ඊට පස්සේ තියෙන 7 8. ඒ දෙකට ආපහු නැවතත් පාවිච්චි කරනවා C dominant 7th chord එක. එතකොට C dominant 7th 4යි first bar 4යි. එතකොට 5 6 අපි ගන්නවා F dominant 7th 7th 8
බාස් වලට අපි දා ගන්නවා. ඒ කියන්නේ 7 8 බාස් වලට අපි දා ගන්නවා C down and 7 දෙකක්. එතකොට C4 F2 C2. දැන් බාස් 8ක් ඉවරයි. දැන් ඉතුරු බාස් 4 හදා ගන්න තියෙන්නේ. ඒකෙදි අපි 9 වෙනි බායකට අපි දා ගන්නවා G dominant 7 එක. එතකොට C dominant 7 4යි F dominant 7 2යි IC dominant 7 2යි G dominant 7 1යි. බාස් 9ක් ඉවරයි. 10 වෙනි බායකේ අපි ආපහු එනවා F dominant 7 එකට. එතකොට බාස් 10ක් ඉවරයි. ඊට පස්සේ 11 12 ඒ දෙකට අපි ආපහු C dominant 7 දෙකක් දානවා. හරිද? ඕක තමයි එක විදිහක්. තේරෙනවනේ සිම්පල් වැඩේ. එක විදිහක් ඕක. ඊට පස්සේ තව එකක් තියෙනවා. දැන් අපි මුලින් ගත්තේ C dominant 7 4ක්නේ. C dominant 7 4ක් දාලා අපි 5 6ට තමයි F dominant 7 එක දැම්මේ. මේකේ අපි දෙවෙනි ක්‍රමයේදී පාවිච්චි කරනවා C dominant 7 1යි. ඒ කියන්නේ first bar එකේ C dominant 7 ඊළඟට F dominant 7 second bar එක ආපහු third and fourth C dominant 7 දෙකක්. ඒ විදිහට පාවිච්චි කරනවා. අර පොඩි බස් එකක් යනවා පේනවා ඇති. ෆොරිනර්ස්ල වාඩි වෙලා යනවා මේ අර. මේකේ තියෙනවා මේ කාර් චූටි කාර් එකක් තියෙනවා 3 දිනෙකට යන්න පුළුවන්. ඊපස්සේ 7 දිනෙකට වගේ යන්න පුළුවන් බස් එකක් තියෙනවා. මේක වටේ එක්කරගෙන යන්න. ඉතින් එන කට්ටියට ඕනනම් ඒකේ ඇවිදලා බලන්න පුළුවන්. මේ ඊට පස්සේ අපි පෝට්ස් වලට එමු. පෝට් ප්‍රොවිෂන් එකට C dominant 7 එක, F dominant 7 එක, ඊට පස්සේ I C dominant 7 දෙකක්. ෆස්ට් බාය එක එහෙම තමයි හැදෙන්නේ. ඊට පස්සේ අර 5 6 7 8 අර අර විදිහටම තමයි. F dominant 7 දෙකයි, C dominant 7 දෙකයි. ඊට පස්සේ 9 10 11 12 ඉදි වෙන්නේ අර විදිහටම තමයි. හැබැයි 12 වෙනි බායක C dominant 7 දෙකක් දාපු එකේ දැන් 11 C dominant 7 12 C dominant 7 ද අපි 12 දානවා G dominant 7 එක. එතකොට C F අපෝ C C F F C C G F C G ඕක තමයි 12 බායක. ඕක රිපීට් කර කර ප්ලේ කරලා බලන්න. එතකොට ඒ කියන්නේ දැන් බ්ලූස් ප්ලේ කරද්දී අපි සාමාන්‍ය ස්ට්‍රේට් රිද්ම් එකක්, ඒ කියන්නේ අපි ගහන 1 2 3 4 1 2 ඒ වගේ බීට් එකක් ප්ලේ කරන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට ස්විං පැටර්න් එකක් තමයි පාවිච්චි වෙන්නේ බ්ලූස් වලදී. ඒ කියන්නේ 1 and 2 and 3 and 4 and ta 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 ওই විදිහට තමයි යන්නේ. සින්දු අහනකොට ඒක තේරෙයි. එතකොට ඒ වගේ බීට් එකක් මොකක් හරි කීබෝඩ් එකේ ස්විං බීට් එකක් දාගෙන බ්ලූස් කියලා වෙනම මේ කීබෝඩ්ස් වල බීට් තියෙනවා. ඉතින් බ්ලූස් බීට් එකක් දාගෙන ওই කෝඩ් ප්‍රොග්‍රෙෂන් එක පොඩ්ඩක් ගහලා බලන්න ওই දෙක ලියාගෙන. එතකොට සවුන්ඩ් එකක් එනවා පොඩි. ඒ කියන්නේ රයිට් හෑන්ඩ් එකේ මුකුත් ප්ලේ නොකරත් ওই කෝඩ්ස් එක ප්ලේ කරද්දී පොඩි සවුන්ඩ් එකක් එනවා. ඒ කියන්නේ බ්ලූස් සවුන්ඩ් එක එනවා ඔක ප්ලේ කරද්දී. මේ ඒක නිසා ඒක චුට්ටක් ට්‍රයි කරලා බලන්න. ඊට පස්සේ පුළුවන් මයිනර් හරි මේජර් හරි බ්ලූස් ස්කේල් එක ওই කෝඩ් ප්‍රොග්‍රෙෂන් එක උඩට පල්ලෙහාට ප්ලේ කරන්න. හරිද? එතකොට මම එක වීඩියෝ එකක් දාන්නම් කීබෝඩ් ඇත් එක. මම මේ දෙක ඉතින් අර ඇවිදින ගම මතක් වෙච්ච වෙලාවේ මේ වීඩියෝ එක නිකන් කරන්න ඕන කියලා හිතුවා. කතා කර කර යන්න දැන් කම්මැලි නිකන් ඇවිද ඇවිදින්න. ඉතින් ඒ නිසා මේ හිතුණ මේක දාන්න. ඉතින් එතකොට බලන කෙනෙකුට මේක බලලා අයිඩියා එකක් ගන්න පුළුවන් නේ මේ තේරෙන කෙනෙකුට. එතකොට මේ විදිහට පොඩ්ඩක් ට්‍රයි කරලා බලන්න. ඊට කලින් හැබැයි හිස්ට්‍රි එකත් පොඩ්ඩක් ෆලෝ කරන්න. මොකද කළු ජාතිකයන්ගෙන් තමයි ඔක ලූස් මියුසික් එන්නේ ලෝකෙට. එයාලා රවහල් සේවයට ගෙනිච්චට පස්සේ එයාලගේ ෆ්‍රී ටයිම් එකේ එයාලට තියෙන දුක වේදනාව එයාලගේ ප්‍රශ්න කතා කරන්න තමයි මේ 12 බා බ්ලූස් කෝඩ් ප්‍රොග්‍රෙෂන් එකක් එක්ක ඔය සින්දු හැදෙන්නේ. ඉතින් මුලින්ම ගිටාර් එකක් වගේ මම හිතන්නේ මොනවා හරි ස්ට්‍රින්ස් ටිකක් දාලා තමයි ඒගොල්ලෝ පාවිච්චි කරලා ඒක ප්ලේ කරා කියන්නේ. ඉතින් පරණ සින්දු තියෙනවා බ්ලූස් ගොඩාක් පරණ සින්දු. ඒව හද්දි තේරෙයි මොකද්ද කතන්දරේ කියලා. ඉතින් සමහරවිට පස්සේ පස්සේ ඒක වැඩි දියුණු වෙලා ඉතින් දැන් සවුන්ඩ් එක ගොඩක් වෙනස් වෙලා තියෙනවා. කෝඩ් ප්‍රොග්‍රෙෂන් වෙනස් වෙලා තියෙනවා. ඉන්ස්ට්‍රුමන්ට් ඇඩ් වෙලා ඉතින් එක එක විදිහට ඒක පාවිච්චි කරනවා. ඉතින් මුල පොඩ්ඩක් ඉගෙන ගන්න එක සෑහෙන වටිනවා. ඉතින් මම හිතනවා මේක පොඩ්ඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් වටේ පිටේ චුට්ටක් ගස් පොළන් දිහා බලාගෙන මේ කතා කරපු එක මේ හරියට ඉතින් මල් මුකුත් නැහැ. ඉතින් මේ ඔක්කොම තියෙන්නේ මේ ලොකු ගස් තියෙන්නේ. ඉතින් මං සෑහෙන රවුමක් ගහලා මේ හිවන තියෙන පැත්තකට ආවේ පොඩ්ඩක් අවු ඇවිදලා. ඉතින් ඒ නිසා මේ ඒක තමයි පොඩ්ඩක් වීඩියෝ එක කරන්න පොඩි අයිඩියා එකක් ආවේ මෙහෙවනට ආවට පස්සේ. ඉතින්
මොනවාරි තියෙනම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න හැමෝටම ජය වේවා එහෙනම් ඉතින් මම කීබෝඩ් එකත් එක්ක පොඩ්ඩක් ෂේප් එකේ අරගෙන එන්නම් ලෙසන් එකක් කොහොමද මේ ටික එකතු කරගන්නේ කියලා මොකද මමත් මේකේ මුල ඉන්නේ තාම මියුසික් අහන්න මොකද බ්ලූස් ප්ලේ කරද්දී අනිවාර්යෙන් අහන එක වැදගත් අහන්න නැතුව නම් මේක ගහන්න බෑ අතර මේක ඇඟට එන්නේ නැහැ මේ ශබ්ද අහන්න නැතුව ඔරිජිනල් බ්ලූස් මියුසික් අහන්න සින්දු අහන්න එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන් එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු එහෙනම් බුදුසරණයි දෙවි පීඨයි හැමෝටම